සුබදවසක් ඔයාලා හැමෝටම වැලුවල් LK channel එකකින් ගේන අලුත් මාළුත් වීඩියෝ එකක් තමයි ඔයාම එකතු වෙලා ඉන්නේ. අද මම ඔයාලට කියලා දෙන්න ඇවිල්ලා තින්නේ මම වීඩියෝ සීරීස් එකක් කරා ඔයාලට redbubble ගැන. ඉතින් redbubble කියන්නේ මොකක්ද මම ඔයාලට පෙන්නන්නම්. red බලපු නැති කෙනෙක් නම් channel එකට ඇවිල්ලා ඉතින් බලන්න redbubble වීඩියෝ සීරීස් එකක් කරලා තියෙනවා වීඩියෝ සෙට් එකක්ම. ඉතින් ඒකේ එන ප්‍රශ්නත් ඔයාලට මම වෙනම වීඩියෝ එකකින් කරලා තියෙනවා. ඉතින් ඔයාලා අහපු ප්‍රශ්න වලටම උත්තර දීලා තියෙනවා. ඉතින් ඒවා අනිවාර්යයෙන්ම බලන්න. මොකද ඒවා බලලා ඔයා මේ වීඩියෝ එක බලන්න මේ වීඩියෝ එක එතකොට ඔයාට හොඳට තේරෙවි මේ වීඩියෝ සීරීස් එක මුලින් ඉඳන්ම බලන්න. හරිද? මොකද redbubble එකට මේක ගොඩක්ම වැදගත් අද මම මේ කියලා දෙන්න යන දේ. හරි ඉතින් වැඩි කතා බහ නැතුව අපි යමු අද වීඩියෝ එකේ කොටසට. ඉතින් ඔයාලා channel එකට අලුත් නම් ඔයාලට channel එක හොඳයි කියලා විතරක් හිතෙනවා නම් ඔයා subscribe කරලා bell icon එක all දාලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකත් ඔයා ගාවට ගෙන්න ගන්න. හරි ඉතින් වැඩි කතා බහ නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොකක්ද මේ redbubble සහ snappa කියන එක තුලින් ඕගොල්ලන්ට කොහොමද මුදල් හොයන්න පුළුවන් කියලා අද මම කියලා දෙන්නම්. හරි ඉතින් පල්ලෙහා description එකේ link එක තියෙනවා මෙන්න මේ snappa.com කියන site එකට එන්න පුළුවන්. හරිද? ඉතින් ඔයාලට link එකෙන් ඕන නම් එන්න පුළුවන්. නැත්නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට net එකට ඇවිල්ලා internet එකට ඇවිල්ලා snappa.com කියලා ගහලා මේ site එකට එන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ආවට පස්සේ ඔයාලට මේ විදිය window එකක් තමයි මෙන්න මේ snappa.com කියන site එකේ ඔයාලට තියෙන්නේ. ඉතින් මම මේ site එක ගැන පොඩ්ඩක් ඔයාලට හැඳින්වීමක් කරන්නම් මුලින්ම. මොකක්ද මේ site එක කියන එක ගැන. ඉතින් මේ snappa.com කියන site එක මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් කරලා තිනවා Canva කියලා. හරිද? Canva සහ ඔයගොල්ලන්ට Photoshop බැරි එක්කෙනෙක්ට වුණත් කිසිම දැනුමක් නැතුව Photoshop නැතුව වැඩක් ගන්න පුළුවන්. මෙන්න මේ වීඩියෝ එක බලන්න ඔයා channel එකට ඇවිල්ලා මේ තියෙන Photoshop design බැරිව ආව සුපිරි වැඩක් කරන ඒ කියන්නේ මම software දෙකක් ගැන එතන කතා කරලා තියෙනවා. ඔයාගේ computer එකට දාගන්න ඕනේ online ඔයාට වැඩ කරන්න පුළුවන්. කිසිම දැනුමක් නැති එක්කෙනෙක්ට උනත් පුළුවන්. ඉතින් ඒ වගේම අද මම මේ කියලා දෙන එක ඔයාට mobile phone එකකින් උනත් කිසිම දැනුමක් නැතුව කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් redbubble එක වීඩියෝ සීරීස් එක බලන්න අනිවාර්යයෙන්ම. ඉතින් මෙන්න මේ snappa.com කියන site එක ගැන මොකක්ද කියලා ඔයගොල්ලන්ට කිව්වොත් ඉතින් මේකත් අර Canva වගේම site එකක්. ඒ මම Photopia කියලා වෙනම site එකක් කරා අර වීඩියෝ කරමු Canva වීඩියෝ එකේම. ඉතින් ඒ වගේම site එකක් තමයි මෙන්න මේ snappa.com කියන site එක. හරි. ඉතින් මේකේ ඔයගොල්ලන්ට තියෙන benefit එක වටිනාකම තමයි අර Canva site එක හා Photopia site එකට අමතරව මේක ලොකු benefit එකක් තියෙනවා. හරිද? ඉතින් ඒවා මම ඉස්සරහට කතා කරන්න ඕගොල්ලොන්ට එක්ක. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මේකෙන් අනිවාර්යයෙන්ම ඔයා redbubble කරන කෙනෙක් නම් redbubble කරන්න ඉන්න කෙනෙක් නම් පටන් ගන්න ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ කාට ගොඩක් වැදගත් වෙයි. හරි? ඉතින් මේක snappa.com කියන site එකට ආවට පස්සේ මෙන්න මෙතන get started free කියලා තියෙනවා. මෙන්න මේ කුඩා click කරාට පස්සේ මෙන්න මේ විදිය window එකක් වාට එනවා. මෙතන create your snappa account කියලා තියෙනවා. ඉතින් ඔයාගේ name එක email එක password එක දීලා I'm not robot click එක දාලා ඔයාට get start free කියන එක දෙන්න පුළුවන්. ඉතින් මම දැන් මේකේ වැඩ කටයුතු කරගෙන යනවා මේකේ register වෙලා. ඒ හින්දා මම login කියන එක උඩ දීලා මගේ account එකට log වෙනවා. හරිද? ඉතින් මේක තනිකර totally free අපිට හම්බෙන්නේ. ඉතින් Canva එක Photopia එකට වැඩිය ලොකු වැඩ කටයුත්තක් අපිට මෙතනින් ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාට log වුණාට පස්සේ window එක එන්නේ. හරි. ඉතින් මෙන්න මේ redbubble video series එකේ මම mainlyම focus කරලා තියන්නේ ඔයගොල්ලන්ට t-shirts. හරිද? ඉතින් මම වැඩිම කරන්නේ t-shirts. හරිද? ඉතින් මම ඔයගොල්ලන්ට කියලා තියෙනවා eBay dropshipping එතකොට Fiverr මේ වගේ e-money redbubble මේ වගේ ගොඩාක් දේවල් තියෙනවා. මේ හැම එකක්ම කරලා බලන්න. එකක් විතරක් නෙවෙයි online කියන්නේ. මොකද මේ හැම එකක්ම ඔයාලට set වෙන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් ඔයාලට මොකක් හරි දෙයක් මේකෙන් කරගෙන යන්න ඉස්සරහට පුළුවන් වෙනවා අනිවාර්යෙන්ම. හරි. ඉතින් මම සාමාන්‍යයෙන් eBay dropshipping වැඩියෙන් කරනවා. ඒ කරන ගමන් මේවත් කරනවා අනිවාර්යෙන්ම. ඉතින් මම use කරනවා මෙන්න මේ snappa.com කියන site එක. ඉතින් ඔයාට පුළුවන් මේ site එකේ මෙහෙම මම කිව්ව විදිහට log වුණාට පස්සේ මම දැන් redbubble video series එකෙන් මම mainlyම focus කරලා තියෙන්නේ t-shirts විකුණන්න ඕගොල්ලන්ට. මොකද t-shirts වලින් ඕගොල්ලන්ට ලොකු commission එකක් තියාගන්න පුළුවන්. හරි. ඉතින් snap එකෙන් මම ඕගොල්ලන්ට කියලා දෙන්නම් t-shirt වලින් t-shirt එකක් කොහොමද ඔයා design කරගන්නේ කිසිම දැනුමක් නැතුව Photoshop දැනුමක් නැතුව කියලා. ඉතින් ඔයා customize මෙතන graphic size වලට ආවට පස්සේ t-shirt එකක් design කරනවා නම් සාමාන්‍යයෙන් මම personalව use කරන්නේ width එක 2000 height එක 2400ක් තමයි මම use කරන්නේ. දීලා මම මෙන්න මෙහෙම create දෙනවා. හරි. ඉතින් මම අද මේ කියලා දෙන Snappa එකෙන් ඔයාට ගොඩක්ම වැදගත් වෙන්නේ redbubble වැඩ කටයුතු කරගෙන යන කෙනෙක්ට.
හරිද? ඉතින් ඒ වගේම ෆයිබර් කටයුතු කරන්නත් ඔයාලට මේක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් මේවා ආවට පස්සේ මෙන්න මේ විදිහේ වීඩියෝ එකක් තමයි ඔයාලට එන්නේ. ඉතින් ඔයාලට මේකේ වටිනාකම කිව්වොත් මෙන්න මේ Canva එකේ සහ Photopia එකේ නැති මෙන්න මේ snappa.com කියන සයිට් එකේ තියෙන වටිනාකම තමයි ඇත්තටම දැන් ඔයා හිතන්නකෝ ඔයා royalty free මම අර redbubble එකට photos ගන්න කියලා දුන්නා sites වලනොත් ඔයා photos ගන්නවා. හරිද? අරගෙන ඔයා ඒවා ඩිසයින් කරලා පොඩි වෙනසක් කරලා දානවා. නැත්නම් ඒකම දානවා redbubble එකට. ඉතින් මේක ඇත්තටම මම ඔයගොල්ලන්ට කිව්වා ඒ royalty free ඔය site වලින් ගත්තත් අනිවාර්යෙන්ම ඔයා පොඩි වෙනස්කමක් කරන්න කියලා. හරිද? මොකද කරේ නැත්තම් ඔයා දාපු ෆොටෝ එකම වෙන කවුරු හරි දැම්මොත් ඔයාට copyright හදින්න පුළුවන් හැකියාව තියෙනවා. වගේ redbubble account එක නැති වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒ හින්දා ඔයාට පුළුවන් ඊටාම ලේසියෙන් Canva එකේ Photopia එකේ නැති features use කරලා මෙන්න මේ snappa.com කියන site එක use කරලා ඔයාට ඩිසයින් එකක් ලේසියෙන්ම පහසුවෙන් ඩිසයින් කරගෙන අනිවාර්යෙන්ම redbubble එකේ විකුණලා දවසට ඩොලර් 20ක් 20කට එහා අනිවාර්යෙන්ම ඔයාට උපයා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙහෙමයි දවසට ඩොලර් 20ක් කියන්නේ ඔයා මහන්සි වෙන්න ඕනේ. හරි? මෙතන මහන්සි වෙන්නේ නැතුව නිකන් ඉඳලා සල්ලි හම්බ වෙන දෙයක් නෑ. හැමෝම බලන් ඉන්නේ. එහෙමනේ. ඉතින් මේ මට ගොඩක් කට්ටිය කියනවා මම කියලා දෙනවා හරියන්නේ නැහැ කියලා. ඉතින් හරියන්නේ නැත්නම් එයා මහන්සි වෙලා වැඩ කරගෙන යන්නේ නැති හින්දා කරගෙන යන කට්ටිය පිරිසක් ඉන්නවා. එයාලා දන්නවා එයාලා මේකට කොච්චර මහන්සි වුණාද, මේ මුදල හොයන්න කොච්චර මහන්සි වුණාද, නිකන් ඉඳලා මේ මුදල හොයාගත්තේ. ඉතින් ඒගොල්ලෝ එක්ස්පීරියන්ස් එකත් එක්ක ඒගොල්ලෝ දිගටම මුදල් උපයාගෙන යනවා. ඉතින් හැමෝටම කියන්නේ අනිවාර්යයෙන් මේ දෙයක් කියලා දුන්නාම මේක යූස් කරලා බලන්න. අනිත් ඒවත් කරන ගමන් එතකොට ඔයාට මේකේ ප්‍රතිඵලයක් හම්බෙයි. හරි? ඉතින් මෙහෙම ආවට පස්සේ මෙතන තියෙනවා shapes කියලා එකක්. හරි? ඉතින් මේ shapes වලින් ඔයාට ඕන shapes එකක්. ඉතින් මෙන්න මේ ඩිසයින් වැඩ කටයුතු කරන එකට ඔයාගේ ක්‍රියේටිව් එක මත තමයි ඇත්තටම මේක තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඔයා Photoshop අරගෙන මොකොත් බැරි වුණත් ඔයාට මේකෙන් normally design එකක් use කරන්න පුළුවන්. ඔයාමගේ redbubble video series එක බලුවොත් නම් ඒක අනිවාර්යයෙන්ම බලන්න. ඒකෙදි මම පැහැදිලිව කියනවා. ඉතින් මම මේ වෙලාවේ මෙන්න මේක වගේ අරගෙන දැනට මම මෙන්න මේක වගේ අරගෙන පොඩි ඩිසයින් එකක් ඔයගොල්ලන්ට හදලා පෙන්නන්නම්. දැන් ඔයාලට මේ shapes වලින් මෙතන shapes ගන්න පුළුවන්. ඉතින් Canva එකේ නැති features තියෙනවා මේකේ. ඉතින් එතකොට ඔයාට මෙතන මේ වගේ තියෙනවා. අපි මේක ගමු. මෙන්න මේ වගේ එකක් අරන් ඔයාගේ ක්‍රියේටිව් එක මත නිකන් ඔයාට හිතෙන විදියට ඔයා එකක් යූස් කරලා දැන් හදන්න. දැන් මම මේක මේ දැන් හදන්නේ. හරි? ඉතින් ඔයාලට graphics වලින් මේ වගේ දෙයක් තෝරලා ගන්න පුළුවන්. අන්න ඒ වගේ මෙතන තියෙනවා අපි මෙන්න මේක ගම් බලන්න. හරි? ඉතින් මෙහෙම අරගෙන වාට පුළුවන් මෙන්න මේ විදිය ඩිසයින් එකක් දැන් මම මේ normally ඉක්මනින් හදන්නේ මේක. වාට මේක ලස්සනට බොහොම ලස්සනට හදන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි? ඉතින් ඊට පස්සේ ඔයාලට text ඕන නම් මෙතනින් ගන්න පුළුවන්. මේ විදිහට ටෙක්ස්ට් ඕන නම් ඔයාලට මෙහෙම ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ නිකමට මෙහෙම මෙතන හදන්නේ. හරි? ඉතින් ඔයාලට මෙතන මොන හරි දාලා මේ වගේ ලස්සන ඔයාට හිතෙන මෙතන ඉෆෙක්ට් තියෙනවා. ඔයාලට මොන නම් ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එක මාරු කරගන්න පුළුවන් ඔයාගේ PC එකේ තියෙන. ඉතින් මෙතනට බෑග්ග්‍රවුන්ඩ් එක මාරු කරගන්න පුළුවන්. ඔයාට මේ වගේ දෙයක් දාගන්න පුළුවන්. දාලා ඔයාට මේ විදිය ඕනම ඩිසයින් එකක් ඩිසයින් කරන්න පුළුවන්. හරිද? මොකද වෙනත් royalty free images දෙන site වලින් අරගෙන ඒව දැම්මම copyright වදින්න තියෙන සම්භාවිතාවය වැඩි. ඒ හින්දා ඔයාගේ creative එක මත unique දෙයක් ඔයා කරනවා නම් ඔයාට ඉක්මනින් සාර්ථක වෙන්න පුළුවන්. පොඩි දෙයක් වෙනසක් කරලා බලන්න. ඔයා මොන දේ කරත් හැමෝම එක දේ කරනවා නම් ඔයා හදන්න කට්ටිය හැමෝම ඒ කියන්නේ black and white ඒ කියන්නේ pencil light කරනවා කියලා හිතන්නකෝ. දැන් pencil light කරනවා කියලා pencil art වල ඔයා චූටි වෙනසක් දෙයක් කරන්න. ඒගොල්ලෝ කරන දේම චූටි වෙනසක් කරලා ඔයා කරලා බලන්න. ඔයාට අනිවාර්යෙන් ප්‍රතිඵලයක් එනවා. ඒ කියන්නේ හැමෝම කරන දේ කරන්න එපා. පොඩි වෙනසක් චූටි වෙනසක් ඇති ඔයාගේ ඉස්සරහා දියුණුවට අනිවාර්යෙන්ම ඔයාගේ පොඩි වෙනසක් ඇති ඔයා කරන්න. ඉතින් ඒ හින්දා මේක අනිවාර්යෙන්ම මේ විදිහට හදාගත්තට පස්සේ මේකේ තියෙන ලොකුම වටිනාකම තමයි ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙන්න මෙතන ඕනම ඒකින් ඔයාලට ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. මෙතන high resolution PNG එක ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට ගන්න බෑ
Canva site එකේ මොකද මේගොල්ලෝ මේවට ගෙවීම් අය කරනවා ඒ කියන්නේ ඒකේ quality වැඩි වෙන්න අපි හදපු design එකේ ඒගොල්ලෝ ගෙවීම් ගන්නවා අපෙන් මුදලක් ගන්නවා ඒක download කරලා අපිට එළියට ගන්න. ඉතින් මේ site එකේ එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයා හදන එක high resolution එකෙන් ඔයාලට මෙන්න මේ විදිහට download click කරලා ඔයාලට පුළුවන් හැකියාව තියෙනවා මෙන්න මේ විදිහට මෙතන download කරනවා කියලා දැක්කා. ඉතින් මේ විදිහට ඔයාලට මේ photo එක download කරගන්න පුළුවන්. download කරලා ඔයා එන්න මම කියලා දීලා තියෙනවා redbubble site එකට ඔයා එන්න. redbubble site එකට ඔයා එන්න. ඉතින් ඇවිල්ලා ඔයාලට පුළුවන් redbubble එකේ මෙන්න මේ මම කියලා දුන්න design එක ඔයා download කරගන්න. design එක ඔයා හදපු unique redbubble එකට නෙවෙයි ඇවිල්ලා තින්නේ. ඔයා හදපු design එක redbubble site එකේ upload කරන්න ඔයාට පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයාට මේ redbubble එක කරා මුදලක් හොයාගන්න පුළුවන් මෙන්න මේ Snappa කියන site එක use කරලා. ඉතින් ඕක තමයි අද මට ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ඕනේ. ඔයාලා ගාව $50 තියෙනවා නම් අනිවාර්යෙන් මාව contact කරගන්න. $50 බැංක් එකට ගන්න එපා. රේට් එක අඩුවෙන් ඉන්නේ. මම ඔයාලට එදාට තියෙන රේට් එක වැඩියෙන් ඔයාලගේ අතර මුදල් දීලා විශ්වාසනීයව ඒ කටයුත්ත කරලා දෙන්නම් ඔයාලගේ $50 ටික අරගෙන. හරි. ඉතින් channel එකත් එක්ක එකතු වෙලා ඉන්න දිගටම ඊමණස් videos මම අරන් එනවා. dropshipping ගැන හැම දෙයක්ම ඔයගොල්ලොත් එක්ක කතා කරනවා. මම දන්න දේවල්. ඉතින් එහෙනම් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. channel එක subscribe කරලා all icon එක දාලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකත් ඔයාලා ගාවට ගෙන්න ගන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ජය ජය.